ඔයා ග්‍රේඩ් 10 ද? ඉංග්‍රීසි මීඩියම්? රයිට්. එහෙනම් මේ මැසේජ් එක ඔයාට. ඒ තමයි මම සතියට දවස් 3ක් ෆ්‍රී සෙෂන්ස් කරනවා මිනිත්තු 40යි දවසකට සතියකට දවස් 3ක් රිවිෂන් කරනවා first term, second term, third term. මොනවද මේකෙදි කරන්නේ? අපි බුක් දෙකේම ටෙක්ස්ට් බුක් දෙකේම තියෙන ලෙසන්ස් ටික රිවිෂන් විදියට කරනවා. විශේෂත්වය තමයි මං ඔයාට පේපර් එක ක්ලාස් එකට කලින් ලබා දෙනවා, WhatsApp කරනවා. ඔයා පේපර් එක තනියම කරලා ස්ටඩි කරලා ක්ලාස් එකට සම්බන්ධ වෙන්න. ඔයාට එතකොට ඔයාගේ ආන්සර්ස් කන්ෆර්ම් කරගන්න පුළුවන් වගේම ඔයාට හොඳ රිවිෂන් එකක් ලැබෙයි. ඒ නිසා මට WhatsApp message එකක් තියන්න grade 10 English medium කියලා අපි මේ ක්ලාස් එකට නොමිලේ ඔයාට සම්බන්ධ වෙන්න අවස්ථාව දෙනවා. ඔයා ලංකාවේ කොහේ හිටියත් මොන ගුරුවරයාගෙන් ඉගෙන ගත්තත් මේක ඔයා ඒ ක්ලාස් එකට යන ගමන්ම නොමිලේ සම්බන්ධ වෙන්න තියෙන අවස්ථාවක්. ඊට අමතරව අපි එක්සෑම් එකට කලින් මේ ගෲප් එක හරහා පාස් පේපර්ස් කීපයක් සාකච්ඡා කරනවා. මේ තුල ඔයාට අනිවාර්යයෙන්ම හොඳ ලකුණකට යන්න අවස්ථාවක් හම්බ වෙනවා. ඒ නිසා මං ඔයාට ආරාධනා කරනවා එකතු වෙන්න අපේ ගෲප් එකත් එක්ක. ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, මේ මැසේජ් එක ඉම්පෝටන්ට් අනිත් යාළුවොත් එක්ක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. Thank you. ඔයා ග්‍රේඩ් 10 ද? ඉංග්‍රීසි මීඩියම්? රයිට්. එහෙනම් මේ මැසේජ් එක ඔයාට. ඒ තමයි මම සතියට දවස් 3ක් ෆ්‍රී සෙෂන්ස් කරනවා මිනිත්තු 40යි දවසකට සතියකට දවස් 3ක් රිවිෂන් කරනවා first term, second term, third term. මොනවද මේකෙදි කරන්නේ? අපි බුක් දෙකේම ටෙක්ස්ට් බුක් දෙකේම තියෙන ලෙසන්ස් ටික රිවිෂන් විදියට කරනවා. විශේෂත්වය තමයි මං ඔයාට පේපර් එක ක්ලාස් එකට කලින් ලබා දෙනවා, WhatsApp කරනවා. ඔයා පේපර් එක තනියම කරලා ස්ටඩි කරලා ක්ලාස් එකට සම්බන්ධ වෙන්න. ඔයාට එතකොට ඔයාගේ ආන්සර්ස් කන්ෆර්ම් කරගන්න පුළුවන් වගේම ඔයාට හොඳ රිවිෂන් එකක් ලැබෙයි. ඒ නිසා මට WhatsApp message එකක් තියන්න grade 10 English medium කියලා අපි මේ ක්ලාස් එකට නොමිලේ ඔයාට සම්බන්ධ වෙන්න අවස්ථාව දෙනවා. ඔයා ලංකාවේ කොහේ හිටියත් මොන ගුරුවරයාගෙන් ඉගෙන ගත්තත් මේක ඔයා ඒ ක්ලාස් එකට යන ගමන්ම නොමිලේ සම්බන්ධ වෙන්න තියෙන අවස්ථාවක්. ඊට අමතරව අපි එක්සෑම් එකට කලින් මේ ගෲප් එක හරහා පාස් පේපර්ස් කීපයක් සාකච්ඡා කරනවා. මේ තුල ඔයාට අනිවාර්යයෙන්ම හොඳ ලකුණකට යන්න අවස්ථාවක් හම්බ වෙනවා. ඒ නිසා මං ඔයාට ආරාධනා කරනවා එකතු වෙන්න අපේ ගෲප් එකත් එක්ක. ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, මේ මැසේජ් එක.